Welcome to EPL channel. කාලයකට පස්සේ වීඩියෝ එකක් ගොඩක් අසනීපෙන් ඉඳලා හිටින නිසා කාලයක් කරන්න බැරි වුණා. තාමත් අසනීපෙන් ඉන්නේ. ඩෙන්ගු හැදිලා මහන්සි වෙන ටිකක් අපහසුයි. මම හිතන්නේ කටහඬෙත් ඒකයි පොඩි වෙනසක් තියෙන්නේ. Anyway, ගොඩක් කට්ටිය මැසේජ් කරලා තිබ්බා මට ඇක්ටිව් වෙන්න බැරි වුණා සති 3ක් විතර. ඒවත් එක්ක ඉතින් eBay selling කියන තැන දැන් කොයි හරියද ඉන්නේ මොනවද වෙන්නේ? ඔය හැම එකටම හැම කට්ටියම ප්‍රශ්න තියෙනවානේ. එතකොට ඔබත් ඇතුළේ මමත් සෙලර් කෙනෙක්. මටත් මිස් වෙච්ච දේවල් ටික තියෙනවා ගොඩක්. ඉතින් eBay selling වලින් අපි ඉදිරියට AliExpress වලින් යන්නේ කොහොමද? ඒ තියෙන ගැටලු ටික තමයි තියෙන්නේ. ඉතින් හැම sorry. කැස පොඩ්ඩක් තියෙයි වීඩියෝ එකේ. ඉතින් සමා වෙන්න එහෙම මේ කැස ආවොත් මට හැම එකටම සමා වෙන්න කියන්න බැරි වෙයි. එතකොට අලි එකත් එක්ක අපි යනකොට අපි දන්නවා China location දාලා ඒක බේරිච්ච accounts තිබ්බා. නමුත් නැවතත් ඒව remove වෙච්ච accounts තිබ්බා. මෙන්න මේ හැම විදිහටම දෝලණය වෙච්ච අනේකක් තමයි තියෙන්නේ සතියේ reviews එන. ඉතින් ওই විදිහට තමයි ගමන යන්න වෙන්නේ China locations එක යනවනම්. right එතකොට China locations එක යනවා නම් මම කලින් වීඩියෝස් වල explain කරා වගේ China locations වලින් දානකොට අපිට speedpack allow ඒ කියන්නේ ඒව supported suppliers ලා හොයාගන්න හැකි වුවත් අපිට හම්බ වෙන්නේ limited percentage එක පමණයි මේ තියෙන current situation එකට. එතකොට ඕක තම මාස කීපයක් ඇද්දි ඕක වෙනස් වෙයි. දැන් මගේ අඳුරන sellers ලා ඉන්නවා. ඒගොල්ලෝ speedpack වලට convert වෙන්න කැමතියි. නමුත් බහන්ඩ වල වටිනාකම තමයි issue එක තියෙන්නේ shipping cost එකත් එක්ක. හැබැයි solution එකක් අපිට ලැබේ. දැන් exam solution එක ඒගොල්ලෝ හොයාගනි. example එකට මේ හැමදේම අමතක කරලා දාලා අපි හිතුවොත් අපි AliExpress එකේ seller කෙනෙක් කියලා AliExpress එක කියලා හිතුවොත් අපිට දෛනිකව ලැබෙන orders ටික නැති වෙලා තියෙනවා. ඉතින් ඒක drop එකක්. right ඒකට solution එකක් ඒගොල්ලෝ හොයාගනි. මොකද ඒකත් market එකක්. right එතකොට ඒ solutions මොන විදිහේ වෙයිද කියලා අපි කවුරුත් දන්නේ නැහැ. කවුරුත් දන්නේ. ඉතින් ඒකට කාලයක් යයි. මම හැම වෙලෙම කියන්නේ ඒකයි මේකත් එක්කම කාලයක් දෙන්න හිමීට කරන්න. හිමීට වෙන්න. එතකොට අනිත් ඔප්ෂන්ස් ගැන හොයන්න. eBay වලින් විතරක් නෙමෙයි අපිට ඒක පාඩමක් නේ ලැබුණේ. eBay විතරක් නෙමෙයි. දැන් මම සෙලර් කෙනෙක් විදිහට මගේ තින් eBay එකෙන් ලැබුණ ඉන්කම් එක අඩු වෙලා තියෙනවා. නමුත් අනිත් දේවල් වලින් ලැබෙන ඉන්කම් එක තියෙන නිසා ඒකේ සබයි වෙන්නේ. ඉතින් අපි ගොඩාක් අපේ තරුණ ප්‍රජාව මම ඒ කියන්නේ ගොඩාක් වීඩියෝස් කරලා තියෙනවා කලිනුත් තරුණ ප්‍රජාව මේක මැත්තේමනේ ඔළුව තියන් හිටියේ. ඉතින් ඒකත් එක්ක හොඳ සල්ලියක් ලැබෙනවා. ඒකත් එක්කම දිරියට යන්න මම සකස් කරගෙන තිබ්බා. ඉතින් ඒක ලැබුණු පාඩමක් විදියට අපි හැමදේම පොසිටිව් විදියට දකින්න ඕනේ. ඒක තමයි පාඩමක් විදියට හිතනගෙන අපි තව ඔප්ෂන්ස් බලන්න ඕනේ. eBay selling ඉවර නැහැ. ඒක තමයි වැරදි හිතන්නේ. ඩිරෙක්ට් shipping කරන්න පුළුවන් දේවල් තියෙනවා වෙන දේවල් තියෙනවා. එතකොට දැන් hot topic එකක් විදිහට යන දේවල් ටිකක් තියෙනවා. ඒ ගැන තමයි මම ඒ ගැනයි දේවල් ටිකක් කියන්න. එතකොට තියෙන account එක පරිස්සම් කර ගැනීම තමයි ප්‍රමුඛ ස්ථානයේ ලැබෙන්න ඕන selling වලට වඩා මේ මාස කිහිපේ. ඒක ඔළුවේ තියාගන්න. right options මොනවාද? මොන විදිහේ options වලටද අපි යන්න පුළුවන්? දැන් hot topic එක තමයි Amazon to eBay. Amazon to eBay කියන එකේදී මේ ලංකාව target කරගෙන කරන ගොඩක් දේවල් තියෙනවා. ඒක කරන කම්පැනිස් තියෙනවා පිටරට. මාව අප්‍රෝච් කරලා තියෙනවා. ටූල්ස් තියෙනවා. ඉදිරියට මම මේ ටූල්ස් ප්‍රවර්ධනයත් කරයි channel එක හරහා. ඒව ගන්න නොගන එක ඔබගේ තීරණයක්. ඉතින් ඔය Amazon to eBay කියන එක කොච්චර දුරට සාර්ථකද? සාර්ථක කරන කට්ටිය ඕන තරම් ඉන්නවා. right මම ඉගෙන explain කරන්න තව ටිකකින් ඒ කරන කට්ටිය ඉන්නවා. ඒක හොඳ option එකක්. right අනිත් ඒවා other platforms අනිත් platforms මොනවද තියෙන්නේ? platforms ගොඩක් තියෙනවා. ඒවා මේ තියෙන ස්පෙસિෆික්ස් කියලා මම කියනකට වඩා ඒක හොයන එක තමයි ලේසි. Google එකේ තියෙනවා, YouTube එකේ තියෙනවා. ඒක මේ platform එක කියලා කිව්වොත් අපි දන්නවා කලින් විදියටම තව ප්‍රජාවක් ගොඩනගෙනවා මේක ඇතුලේ ස්කෑම්ස් කරන. ඉතින් ඒ ප්‍රජාව හොයන එක ඒ ප්‍රජාවත් කොහෙද ගියත් ඉන්නවා ඒක ඇත්ත. හැබැයි අර අපිට මේ තියෙන මේ කාලෙත් කියන්නේ මම දකින්න විදිහට ඩිසෙම්බර් කියන්නේ කොහොමද sales drop වෙන කාලයක් මේ week එක කියන කොහොමද sales drop කාලයක් ඉතින් ඒක direct shipping drop shipping හැම එකටම ඉතින් ඩිසෙම්බර් mid week February තමයි මේක ආයි boom වෙන්නේ booming sales එන්නේ අන්න ඒකට තමයි ලෑස්ති වෙ යුත්තේ right එතකොට මේ platforms ගැන මම කතා කරද්දී Amazon to eBay කියන එකේදී මම මොකද පෙන්නනවා කිව්වේ ඒක මම කෙලිම කියලා පෙන්නන්නම් ඒක eBay ඇතුළේම තියෙන දෙයක් මම ඒක එතනට ගිහිල්ලාම මම කතා කරන්නම් right මෙතන ආටිකල් එකක් තියෙනවා මේ ආටිකල් එක දාලා තියෙන්නේ 2017 sorry 2019 මැයි 17 දාලා තියෙන්නේ මගේ පුතාගේ උපන්දිනේ දවසේ ඒ දවසේමයි consequence right anyway right make dropshipping from Amazon is not allowed on eBay
දැන් මේක දැක්ක ගමන් බය වෙන්න යන්න එපා right මේමයි කියලා. අපි කරපු දේ not allowed on eBay නේ. dropshipping කියන එක not allowed on eBay ඒක තමයි කියන්නේ. හැබැයි මෙතන pin point කරලා කරන කියන දේ 2019 ඔයගොල්ලෝ ගිහිල්ලා හෙව්වොත් YouTube එකේ බලන්න පුළුවන්. YouTube එකේ තියෙනවා dropshipping කරපු millionaires ලගේ account suspend වුණා මේ reason එක නිසා. ඒක ඒගොල්ලෝ අවුරුදු ගාණක් කරපු එක. ඉතින් ඒකම තමයි අපි මේ වක්‍රාකාරව නැවත පටන් අරගෙන කරන්න යන්නේ. right මේක option එකක් විදිහට තමයි මම දකින්නේ. හැබැයි respect එක වැඩි. right එතකොට මේකෙදි මට කෙලින්ම කියන්න බෑ right මේක කරන්න කියලා. හැබැයි කරලා success වෙන කට්ටිය ඉන්නවා. success වෙන්න පුළුවන් විදිහක් තියෙනවා. ඒකට මම දකින්න එක තමයි tool එකකින් කරන්න පුළුවන් එක. ඒක මොනවද කරන tools? මම ඉදිරියට කරන tools 100% සාර්ථක නොවෙන්න පුළුවන්. ඒවා ප්‍රවර්ධන කරන ඒවා. sponsorships. right ඒක ඔයගොල්ලෝ ගොඩක් approach කරන්න මගේ තියෙන subscribe level එකයි views ටිකයි ඒ ටිකයි බලලා ඒගොල්ලෝ මේක ඇතුළේ බලනවා කරන්නේ. ඒක sell වුණත් එකයි නැතත් එකයි ඒගොල්ලෝක ප්‍රවර්ධනය කරන්න try කරන්නේ. right එතකොට මේක ඇතුළේ තියෙන මේකේ sell කරන කට්ටිය ගොඩක් ඇති. මේක මේ විදියට. හැබැයි අපි දැනගන්න ඕන මූලිකවම right මේක allow කරන්නේ නැහැ eBay එක ඇතුළේ. ඒ කියන්නේ අපි drop shipping කරන එකත් allow කරන්නේ නැහැ වගේ කියන එකක් තමයි. එතකොට මේක මේකින් එකට මම කියවන්නේ නැහැ. ඕගොල්ලන්ට ගිහිල්ලා බැලුවොත් මේක content එක ගිහිල්ලා Google එකේ search කරලා drop shipping from Amazon not allowed eBay කියලා eBay එකේ මේ link එක එනවා. ගිහිල්ලා ඕන තරම් කියවන්න පුළුවන්, refer කරන්න පුළුවන්. right මේක මම setup කරපු එකක්වත් කවුරු setup කරපු එකක් නෙමෙයි eBay එකෙන් කරපු දෙයක්. එතකොට ඒ කාලේ YouTube channels වල මේව කතා කරලා ලංකාවේ නෙමෙයි පිටරට channels වල කතා කරා කොච්චර දුරකට ඒගොල්ලෝ drastically ඒගොල්ලන්ගේ income එක නැති වුණාද කියලා. එතකොට තමයි tools ගොඩක් එළියට ආවේ. මේ ඉතිහාසය ගැන මම පොඩි දෙයක් කියන්නේ. මේ tools එළියට ආවේ. ඒවත් එක්ක තමයි දැන් ඒගොල්ලෝ safely කරන්නේ. මේ safely කරන tools නම් වශයෙන් මට කියන්න බෑ මේ කියලා මොකද risk එකක් තියෙන නිසා. නැත්නම් එතකොට e-pal එක recommend කරා කිව්වොත් මේක කරා කිව්වොත් suspend වෙන්න පුළුවන්. e-pal එකෙන් කිසි දෙයක් recommend කරන්න බෑ මේ විදියට. මම කියන විදියට ප්‍රවර්ධනය කරන දේවල් තියෙයි. right එතකොට මේකේ ගිහිල්ලා බැලුවොත් right මොකද්ද මේ තියෙන්නේ මොන දේවල්ද ඒගොල්ලෝ allow කරන්නේ නැත්තේ මොන දේවල්ද කරන්නේ කොහොමද දැන් මෙතන එක comment එකක් තියෙනවා මම කිව්වොත් එයා කියනවා right එයාට කිසි ප්‍රශ්නයක් නැහැ මේක මේ ගන්නකොට large quantities අරන් තිනවා එයාට කිසි ප්‍රශ්නයක් නැහැ එයා ඒක නැවතත් ගන්නවා කියලා තියෙනවා comments වල ඉතින් ඒ හැමදේම මේක ඇතුලේ තියෙනවා ඉතින් තමන් මේක කරන්න යනකොට එක පාට මේක දැක්ක ගමන් right මේක කරලා boom වෙන්න පුළුවන් එහෙම වෙන්න පුළුවන් risk එකත් එක්ක අපි respect එක ගැන කතා කරන්නේ දැන් channel එකේ ඒ දවස්වල අද වෙනකන් respect එක තමයි මුලින්ම කතා කරන්නේ burst එක තමයි කතා කරන්නේ up වෙන එක නෙමෙයි burst එක දැනගෙන කරනවා නම් connect ඕන විදියකට මේක ඇතුලේ යන්න පුළුවන් එතකොට මේක කරන්න බැරි දෙයක් නෙමෙයි කරන්න පුළුවන් දෙයක් හරියාකාරව නිසියාකාරව තමන් කෙලින්ම ගිහිල්ලා source කරලා products දාලා කරන්න බෑ මේක ඒක ඔළුවේ තියාගන්න ඒක කරපු එක තමයි අහුුනේ අහුවෙලා 2019 මේක block වෙන්න ගත්තේ ඒතර මම මේ කියන්නේ මිලියනර්ස්ලා eBay dropshipping වල මිලියන ගණන් හේපු කට්ටියගේ drop වෙච්ච විදිය. ඊට පස්සේ තමයි tools හැදුනේ. tools වලින් ආවේ. ඒතර මොනවද මේ tools? මේවා ඒක තමයි මම කියන්නේ කියන්න අපහසුයි මොකද්ද කියලා ඕගොල්ලෝ රිසර්ච් එකක් කරන්න. මේවලම් තියෙනවනේ. Google එකට ගිහිල්ලා බලන්න. YouTube එකේ බලන්න මොනවද? recent ඒවා බලන්න. පස්සේව නෙමෙයි. ඒවල බලන්න. එතකොට ඒවා අධ්‍යයනය කරන සතියක් දෙක තුන. දැන් මං කිව්වේ ජනවරි mid ජනවරි වෙනකන් කරන්න මේ ඉන්න ඕන කියලා. එතකොට රිෆර් කරන්න. අන්න ඒවත් එක්ක කරගන්න පුළුවන්. එතකොට මතක තියාගන්න Amazon එකේ ඒ කියන්නේ Amazon එකෙන්ම යවනකොට Amazon product එක පෙට්ටියම තේරෙන භාෂාවෙන් කියන Amazon පෙට්ටියම යවන්නේ. පැකේජ් එක බ්‍රෑන්ඩ් කරලා තියෙන Amazon කියලා. ඒකත් ඔළුවේ තියාගන්න. ඒවට කැමති මේ බයස්ලා ඉන්නවා. ඉතින් ඔය හැම එකම ඔළුවේ තියාගන්න. එතකොට ඩිරෙක්ට් බයි කරන්න පුළුවන් Amazon sellers ලා තියෙනවා. ඒවත් හොයන්න. ඔය හැමදේම. එතකොට මේක රිසර්ච් කරන එක නේ වැදගත් වෙන රිසර්ච් කරන්න. එතකොට other options කියන එක මම මෙතන ඉඳන්ම කතා කරන්නම් ඒක. other platforms ඒවත් බලන්න. එතකොට ඕනම site එක website එකේ කතා කරනවා නම් ඒගොල්ලෝ dropshipping support කරගන්න පුළුවන්. ඒ වගේ sites ඕන තරම් තියෙනවා eBay මේ Google එකේ search කරොත්. ඒවල reviews බලන්න. scam advice එකට ගිහිල්ලා බලන්න කොච්චර කල් තිබ්බ සයිට් එකද ස්කෑමින් රිවිව් එක බලන්න ඒවා බලන්න වෙනම සයිට්ස් තියෙනවා ඒවා හොයාගන්න පුළුවන් ඉතින් හැම එකක්ම දැනුම මේ කියලා කියන්නේ නැත්නම් තමන් හොයනකොට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ එතකොට මම කියනවා වගේ මේ ගමනේ එතකොට මාස දෙකක් 3 4 5 යනකොට එන අවුරුදු ඩිසෙම්බර් වෙනකොට මේ තියෙන process වෙනස් වෙලා තියෙයි ඔයා සර්ච් කරන විදිහ වෙනස් AliExpress එකේ තව දේවල් ඕපන් වෙලා තියෙයි ඔය හැම එකත් එක්කම ඔයාට ඉදිරියට යන්න පුළුවන් හරියාකාර දේවල් හොයනවනම් ඒතකොට මේ Amazon එක මම කතා වෙන නිසා තමයි මේව කරේ මොකද ලංකාවේ තන පිට රටක් දැන් දකිනවා මාකට් එකක් තියෙනවා right Ali එකෙන් මේ China SpeedPAK කියලා පිට රටින් කම්පැනිස් වල ලංකාවට එනවා
අංකයට එනවා කියන්නේ අප්‍රෝච් කරනවා. ඒකේ විදිහට මාවත අප්‍රෝච් කරලා තියෙනවා. තව ගොඩක් ඒවා අප්‍රෝච් කරලා තියෙනවා. ඉතින් ඒවල හරි දේ එලීට දාන්න එක තමයි මම කියන්නේ. එතකොට කෙනෙක්ට ඒවා හරියාකාරව නිසි පරිදි බලා ගන්න පුළුවන් නිසා. ඒතර ආයි මතක තියාගන්න eBay selling කියන එක ඉවර නැහැ. eBay selling කියන එකේ වෙන වෙන විදිවලින් ඉදිරියට යන process එකක් තමයි යන්නේ. කලින් විදිහට නැතුව. ඉතින් ඒක ඔළුවේ තියාගෙන කරන්න හැමදේම රිෆර් කරන්න හැමදේම රිෆර් කරලා කරන්න. ඊට අමතරව eBay dropshipping eBay selling වලට වඩා තව දේවල් ටිකක් මම ඉදිරියට බෙදා ගන්න පුළුවන් හැකි විදිහට අසීමිත තත්ත්වයක් පහ වුණාම ඉතින් ඒවත් එක්ක අපි හැම කෙනෙක්ටම බෙදා ගන්න පුළුවන් දේවල් එක්ක තව ඉදිරියට ගොඩනගන්න අපි අදිටන් කරගෙන ඉදිරියට යමු. Right, thank you for watching. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ පැල් හබ් එක subscribe Anthony channel එකේ තියෙන එක subscribe කරන්න. එහෙනම් bring model Sri Lanka. Happy selling.